හෙලෝ ලව්ලීස්, පිගානක් පිරෙන්නම තිබුණු සුපිරි ෆ්‍රයිඩ් රයිස් එකක්. වීඩියෝ එක ස්කිප් නොකර එනකම් බලන්න ඕනේ. හොඳේ. එයා හැදෙනවා අපි බලනවා. අහා ඔව්, එකෙන් එකෙන්ම බලන්න බලන්න. අඩු වැඩි නෑ, අවශ්‍ය කරන හැම දෙයක්ම හරි ගානට දාලා තමයි වැඩේ වෙන්නේ. හොඳේ. டேய் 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 கொஞ்சம் வாயில ஊட்டி விடுங்கப்பா. டேய் ஐயா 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 வாய் ஊறுதா. ඉවංග ෆ්‍රයිඩ් රයිස් එක யூஸ் பண்ணின அரிசி காஞ்சி மாதிரி இல்லாம கல்லு மாதிரி இல்லாம நல்லா සොෆ්ට් මණි මණියා இருந்துச்சு. හාල් ඇට ගුලි වෙලා බෙරි වෙලා නැතුව හරිම සොෆ්ට් ඇන්ඩ් ස්මූත්. කන හැම කටටම සෙට් වෙන විදියට චිකන් කෑලිත් සාමාන්‍ය ගානට දාලා තිබුණා. ඒ චිකන් කෑලි හොඳට ෆ්‍රයි වෙලා හරි ගානටම තිබුණා. මං කන්නේ දකුණු අතින්, බට් වීඩියෝ එක ෂූට් වෙන්නේ ෆෝන් එකේ ෆ්‍රොන්ට් කැම් එකෙන්. ඒකයි වම අතින් කනවා වගේ පේන්නේ. හොඳේ. මෙයාලගේ ෆ්‍රයිඩ් රයිස් එක හරි ගානට ෆ්‍රයි වෙලා පදමටම තිබුණා. Safi boy, how about the price? Price එක රුපියල් 550යි, අයිනූති අම්බෝ රුවා 550 rupees. පිගාන පිරෙන්නම තිබුණා එක්කෙනෙකුට හොඳටම ඇති. මං විසිට් කරේ ප්ලෑන් B restaurant එකට. ඒක හරියටම තියෙන්නේ මාර කඩවත මේන් රෝඩ් එකේ උණුපිටිය පන්සල හන්දියේ. They are available in Uber also. Hello clients, good news. From tomorrow onwards, they are starting breakfast also. හොඳේ. I am always telling we should admire the good things, right? අපි හොඳ දේවල් අගය කරන්න ඕනේ නේද? For me, එයාලගේ ෆ්‍රයිඩ් රයිස් එකේ quality එක, quantity එක, price all perfect. ඔයා තාම try කරේ නැත්තම් ඉතා ඉක්මනටම විසිට් එකක් දාලා නැත්තම් Uber එකේ ඕඩර් එකක් දාලා try කරලා බලන්න ඔයාට කොහොමද කියලා. අඩුපාඩු තිබුණොත් කියා දෙන්න, අපි ආසයි ඒවා හදාගන්න. අපිත් දියුණු වෙලා අපිත් එක්ක ඉන්න අනිත් කට්ටියත් දියුණු වෙලා යන ගමන ගොඩාක් සුන්දරයි නේද? Thank you so much for watching my video. පරිස්සමෙන් හොඳේ, බයි..